කුරුණෑගල රාජධානී සමයේ බුවනෙක රජුගේ රාජසභා මණ්ඩපයේ බව සැලකෙන ගොඩනැගිල්ලේ කොටස කඩා දැමීමේ සිද්ධිය සම්බන්ධයෙන් කුරුණෑගල නගරාධිපති තුෂාර සංජීව මහතාට එරෙහිව පැවරුණු නඩුව අද කුරුණෑගල මහේස්ත්‍රාත් අධිකරණයේදී කැඳවනු ලැබුවා. කිසිවිටත් එහිදී නඩුව සැප්තැම්බර් 4 වෙනිදා දක්වා කල් තැබීමට මහේස්ත්‍රාත්වරයා නියෝග කර තිබෙනවා. කුරුණෑගල නගරාධිපති තුෂාර සංජීව ඇතුළු 5 දෙනෙකු අත්අඩංගුවට ගැනීම සඳහා මින් පෙර වරෙන්තුවක් නිකුත් කර තිබුණත් අගෝස්තු 24 වෙනිදා දක්වා එය ක්‍රියාත්මක නොකරන ලෙසට අභියාචන අධිකරණය ඊයේ නියෝග කළා. මේ අතර ඊයේ ප්‍රවෘත්ති සාකච්ඡාවක් පවත්වමින් සමස්ත ලංකා කොවිජන සම්මේලනයේ සභාපති නාමල් කරුණාරත්න මහතා සඳහන් කළේ අද දින කුරුණෑගල නගර සභාව රැස්වී නගරාධිපතිවරයාට එරෙහිව ඇති නඩුවේ නීතිඥ ගාස්තු ගෙවීම සඳහා රුපියල් ලක්ෂ 44කට අධික මුදලක් අනුමත කර ගැනීමට සූදානම් වන බවයි. නගර සභාවෙන් අනුමත කරගන්න යෝජනා කරලා තියෙනවා උපදෙස් ලබා ගැනීම සඳහා නීතිඥ ගාස්තු ගෙවීම සඳහා රුපියල් 44 ලක්ෂ සිද්ධාහක මුදලක් අනුමත කරගන්න මේ වාර්තාවෙන් යෝජනා කරනවා කුරුණෑගල නගර සභාවේ ජනතාවගේ බදු මුදල්. එවැනි පසුබිමක අද උදැසන 10ට කුරුණෑගල නගර සභාව රැස්ුණා. උදැසන 11:30 වනතුරුත් නගරාධිපතිවරයා සභාව වෙත නොපැමිණි නිසා මන්ත්‍රීවරුන් පිරිසක් ඉන් පිටව ගියා. 10 වාරයක් දැන් ඉන්න සභාව නැහැ. 10 ඉඳන් මම හිටියා. දැන් යන්නද යන්නේ? ඔව් යනවා. ඒ වෙලාවට පටන් ගත්තේ නැහැ. තවම නැහැ. එකමාරක් කරපු. නගරසභාව රැස්වීමට නියමිතව තිබූ වේලාවේ නගරාධිපතිවරයා රැඳී සිටියේ අමාත්‍ය ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතා වැඩභාර ගැනීම වෙනුවෙන් සංවිධානය කළ උත්සවයේ. එම උත්සවයේ පිළිගැනීමේ කතාව සිදු කළේද කුරුණෑගල නගරසභාවේ නගරාධිපතිවරයායි. අපිට විපක්ෂයේ චෝදනා සාමාන්‍ය දෙයක්. නමුත් අපි තාමත් කනගාටුවට පත් වෙන අපේ ආන්දෝලනේ අපේ පිළ නියෝජනය කරපය තමයි ගරු ජොන්ස්ටන් ප්‍රනාන්දුතුමා ඉතාමත් නිර්දය ආකාරයට විවේචනය කළේ පහුගිය මැතිවරණ කාලේ පුරාම. ජොන්ස්ටන් ප්‍රනාන්දුතුමාගේ අඩුපාඩු හොයන්න ගත්තේ අපේ අය පහුගිය මාසේ කාමාරේ. එම උත්සවයේ වැඩ කටයුතු අවසන් වීමෙන් පසුව දහවල් 12:10ට පමණ නගරාධිපතිවරයා සභාව වෙත පැමිණියා. එම අවස්ථාව වන විට මන්ත්‍රීවරුන් රැසක් සභාවෙන් පිටව ගොස් සිටීම නිසා සභාවේ රැඳී සිටි මන්ත්‍රීවරයෙකු යෝජනා කළේ සභාව කල් දමන ලෙසයි. අනුතුරුව නගරාධිපතිවරයාද ඔහුට නියමිත වේලාවට පැමිණීමට නොහැකි වූ කාරණය පිළිබඳව පැහැදිලි කර සභාව කල් දමනු ලැබුවා.